Hi friends, welcome back to another gameplay video. So ඉතින් අද ප්ලේ කරන්න යන්නේ ෂෝට් රයිඩ්. හරි, රෙකෝඩ් වෙනවා. හරි, කතා බහ ඕනේ නෑ. අපි යමු ප්ලේ ඔබමු. හරි, ලෙවල් 1 ප්ලේ කරලා බලමු. එඩිට් කරන්න පුළුවන්. මම මේ ළඟදි දන්නේ ඇත්තට වශයෙන්ම කිව්වොත්. පට්ටම් පට්ට. හරි, ප්ලේ කරමු. පළවෙනි ගේම ප්ලේ මේක ඔයගොල්ලෝ දන්නේ නැති වුණාට ඉතින් අර මේක ඉතින් වැටෙනවා මේ කොහොමද? වැටෙනවා. අදාළ නෑ, අපි බයික් එකෙන් නම් බඩ ගගා හරි ගිහිල්ලා. ඒක මං බඩ ගගා යන්න ගිහින් බඩ ගගා බඩ ගගා ගිහිල්ලා මෝඩයක් එක්ක ඉන්නේ නැතුව. පනින එක ඔන්න. දැන් මේ පොඩ පොඩ. පනිනවා. පොඩ්ඩක් මෙතන සමහර කට්ටිය කියනවා මේකෙන් කරන්ට් එක වදිනවා කියලා. ඒ කරන්ට් එක වදිනවා කියන එකට හෙන ගහන්න ඕන. බොරු. පට්ට බොරු. උඩට. නැගපන් බං ගිහිල්ලා මොනවා කර කර ඉන්නවද මාත් උඩ පැන පැන ආවා දැන්. මේක කිව්වහම හරි, ඔන්න නැග්ගා. 4ට 5 8ට 60ට පෑවුවොත් කෙලින්ම යන්නේ 100ට වගේ යන්නේ කෙලින්ම. හරි. කෙලින් බේරෙන්න ඕන බියන් කියලා ගමන යනවා යන්නේ දැන්. වැඩි වේගෙන් යන්න ඕන. හරි කියන්නේ පස්සේ ප්‍රශ්න තියෙනවා. අම්මට නූලෙන් බේරුනේ. නූලෙන් බේරෙන්න බුවා. අද දවසේ නිවාඩු දවස්. ඉතින් මං වීඩියෝ දානවා බය වෙන්න එපා. තරුවක් ගත්තා. උනේ තරු ගන්න නැතුව ගියත් අවුලක් නැහැ. ඉතින් ඒක සම්පූර්ණ වෙන්න. මේක නම් ඉතින් නටින්න හරි, ඉතින් යමු. ඌ තව කරදරයක් තියෙනවා. මොන මොන කෙලගෙන ආවේ ඒකද? ආ යමු පාස්. හරි, ස්ලෝ ඩවුන් ලු. අනේ මේ වගේ බං අපි ඇහුවේ සුදු. ආ මේ පිරණි ගහලා තියෙන මේක ලෙවල් 13ට වගේ වෙනකන් මං ගහපු එක. මං බලමු මේක වැටෙන බෝම්බයක් නේ තියෙන්නේ. ඒක මේ මම කෙලින් කරනවා. කෙලින් කරන්න බං පෙද්ද. පොඩ්ඩයි බං. පැනපන්. පැනපන් බෝ පැනපන්. හරි යනවා කෙලින් කරන්. බයික් එකට නැගපන්. හරි, තැබුවා. තැබුවා ලෑල්ලටම. අනේ තව නෑ. හරි සෝ යන්නෙත් නෑ බං මොනවා කරන්නද? තැබුවා ලෑල්ලටම. පේනවා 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 පේනවා. තව දෙකම ගත්තා. හරි ඔන්න තුනයි ඔන්න එහෙනම් ඒත් එක මැච් එකක් දිනුවා. හරි ඉතින් ඔන්න දෙවෙනි ගේම් ප්ලේ එක යමු. නෑ නෑ දැන් ඉතින්. හරි. ඒක හතර හතර ගහනවා. බ්‍රේක්. හරි. ඔය එතන පට්ට උලක් තියෙනවා. උඩ වැදුනොත් ඉවරයි මල්ලි. හරි ඔන්න පඩි පෙළේ දිගේ ගියා මේක යනවා. යන්න බං වීල් එක යන්න with the back wheel is so sharp බලපන් ඉතින්. නැගපන් නැගලා යනවා ඉක්මනට. ඌ හදිසි නෑ හදිසි නෑ නෑ මල්ලි. ස්ලෝ ඩවුන් අම්මට වැටෙන්න එපා. මං දැන් ගේමට එන්ටර් වෙලා ඉන්නේ. අනිත් එක සබ්ස්ක්‍රයිබ් කරලා හැම ඔන් කරලා තියාගන්න. එන්ටර් වෙලා ඉන්නේ බුවා. ඌ යන්න බෑ හදිසි ඌ කතා කරන්නේ නෑ දැන් මේ මං ගහගෙන අම්මට ඉවරයි. දැන් අපි යමු එතන. හරි ඕන අම්මට හරි වුණා බැහැපන් අපෝ බැහැපන්. හරි කොහොමද ඒකට එහෙම අහුවුනේ? ඒකෙන් මං ගියේ කොහොමද කරන්නේ? මේ රිස්සෙන්නේ නැහැ බලපන්. පොඩ්ඩෙන් ඉවරයි. ඉතින් ඊතල ෂොට් එකක් ගැහුවා වදිනවද නෑ. ඕකේ. අනේ වැදුන්නේ නෑ හොඳ වෙලාවට. පැන පැන යමන් අනිත් එක මේකේ මේ අම්මට හරි. ලයිට් වගේ මේ මොකද්ද ඉස්සෙල්ලා යමන් නැගිටපන් බං පෙද්දෙන්ට පණ නැහැ. ඉදිරියට යන්න. කැම්ප ගිහලා වගේ නෑ හරි හරි. නිකන් බොරුට ඉල්ලන් කන්න ඕනේ නෑ නේ ඔතන උඹ දාලා යමන් හරි මං දෙවෙනි එකක් දුන්නා. හරි ලාම. අවශ්‍ය නෑ. මේ ෂෝට් රයිඩ් ඔයගොල්ලෝ අදම ප්ලේ කරලා බලන්න පට්ට ගේම් එක. චොර චුරුස් වෙනවා බලන්න ඉස්සරහට බලාගෙන ඉන්න පුළුවන් වෙයි.. අප්පට හිතේ මේකේ නම් මම කනවා ඉල්ලම් පට්ට කෑමක් නෑ. කෙලින්ම තල්ලු වෙනවා. ඉතින් දැන් පහස් ගාගෙන කෙලින්ම යන්න ඕන පල්ලෙහා එලගෙන යන්න ගියොත් නවතින්නත් එපා. අපි ඉක්මනට ගණන් ගන්න එපා ඔය මැසේජ් දාන මේ කවුද? යන දේත් එක එක ගැලවෙනවා අපි ගේම් ප්ලේ කරද්දිම බලපන් ඉතින්. හරි ඔතන ඔය රෙද්ද හිටියනම් මං ටයිම් ගාලා සරලයි මල්ලි සරලයි. මං බය වෙන්න. බොරුවට ඉල්ලන් කන්න ඕන නැති හින්දා මේක මං මේකෙන් මැරෙනවා මොකක් හරි වෙලා. කකුලට ඒ කරවන්නේ අපේ කෙනා ලේ කිචලා යන්නේ. නැගිටින්න බෑ. කකුලට විතර ඇවිල්ලා තියෙන වෙලාව කීයද වෙලා බලන්න. විනාඩි 6 අවුලක් නෑ. හැම වෙලාවෙම මේ මෙතන මැරෙනවා නම් බලපන්. මැරෙන පළවෙනි පාර හරි හම්බෙනවා. පණින්නේ නෑ මං බෝල් ගහපු පාරට පණින්නේ නෑ කියන්නේ නූලෙන් බේරෙනවා. නැත්තම් බේරෙන්නේ නෑ නූලෙන්වත් බේරෙන්නේ නෑ. මං ඉතින් ඕකම ගහගෙන මොඩයක් එක්ක වගේ මමත්. නෑ ඉතින් අර හැපි වීල්ස් ගහලා තියෙනවා නම් පහළින් කමෙන්ට් කරගෙන යන්න. ඔය බලපන් ඉතින්. අර චුදු මැරෙන්න ගත්තොත් මැරෙනවම තමයි. මේකෙදි අපිට මේ බයික් එකේ නිකන් අපිට ෂෝට් රයිඩ් කියන්නේ ඒක. ෂෝට් ලයිෆ් කොහොමත් ෂෝට්ම තමයි. ජීවිතේ කොච්චර ෂෝට්ද කියන්නේ අන්න ඒක තමයි මල්ලි. ජීවිතේ කොච්චර ෂෝට්ද කියන්නේ අන්න ඒක තමයි මල්ලි. ෂෝට් රයිඩ් කියන්නේ යකෝ මේ වගේ ෂෝට් එකක් තිබ්බොත් මරුනේ. අන්න ඔතනින් නූලෙන් බේරෙනවා මම. ඔය රිද්දක් තියෙනවා බලපන් ඉතින්. ඔන්න බලපන් ඔතන වෙන දේ. මම ඔතනින් බැහැලා යනවා තරුවත් බයික් එකත් එක්ක උඩ යනවා. බයික් එක ගන්න අර එහෙට යද්දි බයික් එක නෑ. ඒකෙත් හැටි බලපන්. වැනිලා වගේ වැනිලා කමක් මට හුදු වැදුනා කියපන් පස් 5000කට. දේවනේ මන්දා. අදාළ නෑ පැන පැන යමන්. මේක ඉල්ලන් කන්නේ නැද්ද මන්දා? නෑ මේකෙත් මැරෙනවා. නෑ මේකෙත් මැරෙනවා මතක හැටියට මැරෙනවා. නෑ හරි ඉවරයක් නෑ මමත් කවුද? කොහොමද මල්ලි සැර ඒකේ? අදාළ නෑ නැගලා යමන් ෆාස්ට් කන්න. මේ ෆාස්ට් රයිඩ්. ඔය තව දේවල් තියෙනවා මොකද්ද මන්ද ඔන්න අම්මට කන බලපන් ඉතින්. ඔළුව ගලවලා යන්න වදින්න දැන් මේක මේකමයි ගහන්නේ රීත් තියාගෙන. මේක ලිනියර් ගහන්න බෑනේ හැපි වීල්ස් වගේ. අදාළ නෑ. අර බලපන්. දැන් ඒකමයි ගහන්නේ. මේ පාර ගහන්න නෑ කියලා හිතාගෙන ඔන්න බලපන් වෙන දේ. පොඩ්ඩක් ඉඳපන්. මේකේ නම් බේරෙනවා. මං කිව්වේ බේරෙනවා මේකේ. බලපන් ඉතින් මීට පණ නෑනේ රෙද්දේ. මගේ චැනල් එක හැරි බැබි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා, කුහක වෙන්න එපා. අදම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බෙල් නොටිෆිකේෂන් ඔන් කරගන්න. බලපන් ආයේ ඒකම වෙන්නේ. එකම කොපියක් කියලා හිතාගන්න එපා, එකම එක නෙමෙයි වෙන්නේ. මං බයික් එකේ පැද පැද යනවා බලපන් වෙන දේවල්. එලගෙන යනවා මං ඔය ටිකේ. හැබැයි වදින්නේ නෑ ආයෙත්. ඒ කකුලට වැයි හුද වැදුනේ. දැන් මට යන්න පුළුවන්. අන්න බලපන්. මං මේක යනවා. මං කිව්වේ යනවා කියලා. කෙලගෙන යන්න ඕන එපා. මං කිව්වේ හරි ඒකත් දුවනවා. මෙන්න මේ වගේ. අනිත් එක ගහනවද කොහෙද මම? ගහනවද අනිනවද මතක නෑ. මේකත් මම ගහලා තමයි ඉන්නේ වීඩියෝ එක. හරි ඔන්න ඊළඟ එකේ තියෙන බයික් එක නෙමෙයි ඔන්න ඔය එකක්. ඔන්න ඔක පට්ට ආතල් බං. මේකෙන් පිටිපස්සට ගිහිල්ලා යන්න මෙන්න මේ විදියට. අන්න එහෙම. බලපන් නූලෙන් බේරුනේ ඔය කියන්නේ බේරුණෙත් නෑ මං කියනවා වගේ බේරුන්නේ නෑ එහෙම. එහෙම වෙන්නේ නම් කොහොමද ඉතින් මල්ලි? මං දැන් දාලා යනවා. දැන් දාලා යනවා කියලා බලපන්. ස්ලෝ ඩවුන්. පැනපන් මෙතන පනින්න නෑ රෙද්දෙක් වගේ නෑ. ගිහිල්ලා එක තරුවක් හරි ගන්න එපැයි බං ඉතින්. මං වැඩක් නෑ ඈ. පැනපන් උඩ. උඩ හරි ඉතින් ඒක බග් ඇවිල්ලා නෑ නෑ නෙමෙයි අම්මට සී කොහොමද ඒක? පැන පැන යන්න හොඳ නෑ. ඔතන පෙළවෙනවා ෂුවර් මං බේරුවත් නෑ ඉතින්. එතන මං මොකුත් වෙන්නේ නෑ මැරෙන්නේ නෑ. කෙළගෙන යනවා. එහෙම මොකුත් නෑ ඔන්න බලපන් ඌට ගහන විදිහ. නෑ ඌ කොහොමද ලස්සන. එතන වීඩියෝ තියෙන කියලා මං පස්සේ දැක්කේ. ඉතින් ගණන් ගන්න එපා. හරි ඉතින් වීඩියෝ එක ඉවර වෙන්න යන්නේ. එහෙනම් ඉතින් මොකද වෙන්නේ අද ගේම් ප්ලේ එක ගැන? ලයික් කරලා හැම එකක්ම කරලා තියාගන්න. බෙල් නොටිෆිකේෂන් උත් ඔන් කරගන්න. එහෙනම් ඉතින් ටටා බායි ගුඩ් බායි හැමෝටම.